ආයුබෝවන් ඔබ ජාතික රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම සඳමාලි හේවනායක මම ජානකි නෝච් ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ අද රාත්‍රී 11 සිට යලි සංචරණ සීමා සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදවලට බහුතර ජනතාවගෙන් ප්‍රතිචාර ඉන්දියාවේ කොරෝනා මරණ සංඛ්‍යාව ඉහළට සයිනෝෆාම් එන්නතේ මාත්‍රා ලක්ෂ 5ක් අද මෙරටට සිංගප්පූරු නැවෙන් සාගරයට මිශ්‍ර වන රසායන ද්‍රව්‍ය ඇලීමෙන් වළකින්නැයි තීව්‍රයින්ට උපදෙස්. හරිත සමාජ ආර්ථිකයක් වෙනුවෙන් රජයෙන් සැලැස්මක්. මුලින්ම අවධානය දේශීය පුවත් වෙත. චීන රජයේ ප්‍රධානයක් වන සයිනෝෆාම් කොවිඩ් මර්ධන එන්නත් මාත්‍රා ලක්ෂ 5ක් අද මෙරටට ලැබීමට නියමිතයි. එම තොගය හෙට දිවයිනේ ප්‍රදේශ රැසක සිදු කෙරෙන එන්නත් කරන වැඩසටහන සඳහා බෙදා හරිනු ඇති. මූලික වශයෙන් කොළඹ කළුතර ගම්පහ ඒ වගේම ගාල්ල මහතර රත්නපුර සහ කුරුණෑගල දිස්ත්‍රික්කවලට මෙම ලැබෙන එන්නත් යොදා ගන්නයි බලාපොරොත්තු වෙන්නේ. මොකද අපට බුද්ධ්‍යංශ වගින් ඒ වගේම වසංගත රෝග විද්‍යා ඒකකයේ මගින් ලබා දෙන තොරතුරු අනුව වැඩිම අවධානමක් තියෙන ග්‍රාම සේවා නිලධාරී කොට්ටාශ පෙළගැස්සලා තියෙනවා රටේ. ඒ අනුව තමයි මෙම දිස්ත්‍රික්කවල තෝරාගත් ප්‍රදේශවලට එන්නත් ලැබෙන්නේ. රටේ අනිකුත් ප්‍රදේශවලටත් අපි හැකි ඉක්මනින් එන්නත් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. වසර අවසානයේ වන විට මෙරට ජනගහනයෙන් 60% අතර පිරිසකට එන්නත් ලබා දීමට නියමිතයි. ඒ අනුව කඩිනමින් සයිනෝෆාම් එන්නත් මාත්‍රා මිලියන 14ක් සහ ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් මිලියනයක් මිලදී ගැනීම සඳහා සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මිය ඉදිරිපත් කළ යෝජනාවට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. තවත් සයිනෝෆාම් එන්නත් මාත්‍රා මිලියන 3ක් ශ්‍රී ලංකාවට ඉක්මනින් ලබා දීමට නිෂ්පාදක ආයතන කැමැත්ත පළකොට තිබෙනවා. අපි විශ්වාස කරනවා ඉදිරි දින කිහිපය තුළදී ඒ පිළිබඳවත් නිවේදනයක් අපට ලැබෙයි කියලා. ඒ හරහා අපි බලාපොරොත්තු වෙන ක්‍රමානුකූලව ජූනි මාසය තුළදී සෑහෙන එන්නත් ප්‍රමාණයක් ශ්‍රී ලංකාවට ගෙන්වාගෙන ශ්‍රී ලංකාවේ රෝගය බහුලව පැතිරී යන දිස්ත්‍රික්කවලත් රෝගීන් විශේෂයෙන් හමු වන පළාත් ආවරණය වන පරිදි මේ එන්නත් කරන වැඩසටහන ව්‍යාප්ත කිරීම සඳහා රජය බලාපොරොත්තු වෙමින් සිටිනවා. දිවයිනම ආවරණය වන පරිදි පළාත් මට්ටමින් හඳුනාගනු ලබන රෝහල් 25ක අසාධ්‍ය කොවිඩ් රෝගීන්ට ප්‍රතිකාර කළ හැකි පරිදි නවීන ඔක්සිජන් පහසුකම් ඇති විශේෂිත අධිසත්කාර ඒකක ස්ථාපනයට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. රෝහල් සඳහා අවශ්‍ය වෛද්‍ය ඔක්සිජන් සැපයුම තහවුරු කිරීමට හඳුනාගත් දුරබැහැර ප්‍රදේශවල රෝහල් 15ක ඔක්සිජන් ජනනයන්ත්‍ර 15ක් ස්ථාපනය පිණිස සෞඛ්‍ය අමාත්‍යවරයා ඉදිරිපත් කළ යෝජනාවටද අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වුණා. දිස්ත්‍රික්කයකට ජංගම වෛද්‍ය ඔක්සිජන් උත්පාදන යන්ත්‍ර 100 බැගින් දිස්ත්‍රික්ක 25 සඳහා එවැනි ඔක්සිජන් උත්පාදන යන්ත්‍ර 2500ක් සැපීම හා එමගින් රෝහල් තුළ සිලින්ඩර මගින් ඔක්සිජන් සැපීමේ අවශ්‍යතාව අවම කිරීමටද අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වුණා. වෛද්‍ය ඔක්සිජන් සඳහා වැඩිවන ඉල්ලුම සපුරාලීම පිණිස මාසිකව ද්‍රව ඔක්සිජන් ලීටර් 1,20,000 බැගින් ආනයනය කර ප්‍රමාණවත් ආරක්ෂිත තොගයක් රට තුළ පවත්වාගෙන යාමට අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මිය ඉදිරිපත් කළ යෝජනාවට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. COVID-19 ප්‍රතිශක්තිකරණ වැඩසටහන යටතේ කොවිෂීල්ඩ් එන්නතේ දෙවැනි මාත්‍රාව ඊයේ ලබා දුන් පිරිස 7,505ක්. ඒ අනුව එහි දෙවැනි මාත්‍රාව ලබාගෙන ඇති සමස්ත පිරිස 3,38,493ක්. සයිනෝෆාම් එන්නතේ පළමු මාත්‍රාව ඊයේ 2,000කට ලබා දී ඇති අතර ඒ අනුව එහි පළමු මාත්‍රාව ලබාගෙන ඇති සමස්ත පිරිස 5,16,259ක්. පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල බල ප්‍රදේශයේ පිහිටි වැඩිහිටි නිවාස 11ක පුද්ගලයන් සඳහා ඇස්ට්‍රාසෙනිකා දෙවන මාත්‍රාව ලබා දීමද අද සිදු කෙරුණා. 200කට අධික පිරිසකට එන්නත් ලබා දී තිබෙනවා. බේරුවල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාසයේ පයාගල 733න් B මෙහිමුල්ල සහ මලේකුඩ යන ප්‍රදේශවල ජනතාවට ඊයේ එන්නත් ලබා දී තිබෙනවා. ඒ පයාගල කොස්හේන කනිෂ්ඨ විද්‍යාලයේදී. අනුරාධපුර දිස්ත්‍රික්කයේ රෝහල් කාර්ය මණ්ඩල සඳහා එන්නත් ලබා දීම අද සිදු කෙරුණා. ඒ අනුරාධපුර ශික්ෂණ රෝහලේදී මෙතෙක් එන්නත් ලබා ගැනීමට නොහැකි වූ සෞඛ්‍ය අංශ කාර්ය මණ්ඩල සඳහා මෙම එන්නත් ලබා දී තිබෙනවා. COVID-19 රෝගය වැළඳුණු 1,808 දෙනෙකු අද මෙරටින් හඳුනා ගැනුණා. COVID-19 රෝගීන් වාර්තාවීම හේතුවෙන් තාවකාලිකව වසා දමා ඇති තලවකැලේ තේ පර්යේෂණ ආයතනයේ සහ හොදකලා කර ඇති සෙන්ට් කොම්බිස් වතුයායේ තවත් ආසාදිතයන් 29 දෙනෙකු හඳුනා ගැනුණා. ඔවුන්ගෙන් 25 දෙනෙකුම සෙන්ට් කොම්බිස් වතුයායෙන් හඳුනාගෙන ඇති බවයි වාර්තා වන්නේ. සමගි ජනබලවේගයේ කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතාට සහ ඔහුගේ බිරිඳට COVID-19 රෝගය වැළඳී ඇති බවට තහවුරු වී තිබෙනවා. මේ 17 සිට 24 වෙනිදා දක්වා වූ කාලය තුළ COVID-19 මරණ 33ක් වාර්තා වී තිබෙනවා. මියගිය පුද්ගලයන්ගෙන් 21 දෙනෙකු වයස අවුරුදු 70 ඉක්ම වූවන්. අමරිකා එක්සත් ජනපද තානාපති කාර්යාලය රුපියල් මිලියන 13ක් වටිනා PCR පරීක්ෂණ කට්ටල 4,700ක් සෞඛ්‍ය අමාත්‍යාංශය වෙත අද බාර දුන්නා. රාජ්‍ය මාත්‍ය චන්න ජයසුමන මහතා වෙත එම ප්‍රධානය අද බාර දෙනු ලැබුවේ ඉන්දෝ පැසිෆික් වර්ධන කණ්ඩායමේ අධ්‍යක්ෂ බ්‍රැඩ්ලි එල්ඩර් මහතා විසින්.
එක්සත් ජනපද ආරක්ෂක දෙපාර්තමේන්තුව මානුෂීය ආධාර සහ ආපදා ප්‍රතිචාර අරමුණ සඳහා ලබා දුන් ප්‍රදානයක් මගින් මෙම ව්‍යාපෘතියට අරමුදල් සපයා තිබෙනවා. රාජ්‍ය අමාත්‍ය විශේෂඥ වෛද්‍ය සුදර්ශනී ප්‍රනන්දුපුල්ලේ මහත්මිය ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. සමස්ත ලංකා බේකර නිෂ්පාදන හිමියන්ගේ සංගමය රුපියල් මිලියන 3ක් වටිනා වෛද්‍ය උපකරණ තොගයක් රාජ්‍ය අමාත්‍ය විශේෂඥ වෛද්‍ය සුදර්ශනී ප්‍රනන්දුපුල්ලේ මහත්මිය වෙත අද බාර දී තිබෙනවා. එම තොගය අම්පාර සහ පුත්තලම දිස්ත්‍රික්කවල පිහිටි රෝහල්වලට ප්‍රදානය කෙරුණා. බේකර නිෂ්පාදන හිමියන්ගේ සංගමයේ සභාපති එන්.කේ. ජයවර්ධන මහතා ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. COVID-19 රෝගයට ගොදුරු වන නිදහස් වෙළඳ කලාපවල සේවක සේවිකාවන් සඳහා එම පරිශ්‍රවලට අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථාන ස්ථාපනයට ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලය පියවරගෙන තිබෙනවා. පළමු ප්‍රතිකාර මධ්‍යස්ථානය කටුනායක නිදහස් වෙළඳ කලාපයේ ආශ්‍රිතව ස්ථාපනය කෙරුණා. ඒ සඳහා ජාතික තරුණ සේවා සභාවේ අනුග්‍රහය ඇතිව ඇඳන් 300ක් බාර දීම අද සිදු කෙරුණා. ඒ අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතාගේ ප්‍රධානත්වයෙන්. මේ අවස්ථාවට රාජ්‍ය අමාත්‍ය ඩී.වී. චානක මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. අපි බලාපොරොත්තු වෙන මේ පහසුකම සියලුම අපනයන කලාපවලට අරගෙන යන්න විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕන පෞද්ගලික අංශයේ ක්‍රිස්ටල් මාටින් සමාගම ඇතුළු සියලුම සමාගම් වල අපිට ලබා දෙන ඒ සහයෝගය අපි අගය කරන විශේෂයෙන්ම අපි කණ්ඩායමත් වශයෙන් එකතු වෙලා තමයි පළවෙනි රැල්ලත් දෙවෙනි රැල්ලත් ජයග්‍රහණය කරේ. ඒ වගේ මේ තුන්වෙනි රැල්ලත් අපි ඔක්කොම එකතු වෙලා ජයග්‍රහණය කරන්න පුළුවන් බව විශ්වාස කරනවා. මහනුවර ජාතික රෝහලේ ඇඳන් 10කින් සමන්විතව ඉදිකෙරුණු අධිසත්කාර ඒකකය අද විවෘත කෙරුණා. ඊට අරමුදල් සපයා ඇත්තේ දානපතියන් හා යුද්ධෙන් විපතට පත් වූ කාන්තාවන්ගේ සංවිධානයයි. දංකොටුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් හුදකලා කර ඇති මැදකිරිමැටියාන ග්‍රාම සේවා වසමේ පවුල් 98ක් සඳහා රුපියල් 10,000 වියලි ආහාර ද්‍රව්‍ය අඩංගු පාර්සල් බෙදා දීම ඊයේ ආරම්භ කෙරුණා. ප්‍රථම අධීර යටතේ රුපියල් 5,000ක් වටිනා ආහාර ද්‍රව්‍ය අඩංගු පාර්සල් ලබා දීම ඊයේ සිදු කෙරුණා. තාවකාලිකව ලිහිල් කෙරුණු සංචරණ සීමා අද රාත්‍රී 11 සිට යලි ක්‍රියාත්මකයි. අද අලුයම සිට සංචරණ සීමා ඉවත් කර ඇති කාල සීමාවේ ජනතාව සෞඛ්‍ය නීති පිළිපදිමින් අත්‍යවශ්‍ය සේවා ඉටු කරගන්න ආකාරය දක්නට ලැබුණා. සංචරණ සීමා ලිහිල් කර ඇති කාලය තුල විවෘතව තැබීමට අවසර ලබා දී තිබුණේ තෝරාගත් සිල්ලර වෙළඳ සැල්, ඖෂධ සැල්, මාළු මස් එළවලු අලෙවි සැල් සහ බේකර නිෂ්පාදන හා ඉන්ධන පිරවුම් හල් සඳහා පමණයි. අත්‍යවශ්‍ය පාරිභෝගික භාණ්ඩ මිලදී ගැනීමට නිවසකින් එක් අයෙකුට පමණක් ආසන්නතම වෙළඳසැලට පාගමනින් යාමට අවසර ලබා දී තිබුණා. බොහෝ ප්‍රදේශවල ජනතාව සෞඛ්‍ය නීතිවලට අනුගතව ක්‍රියා කළද ඇතැම් නගරවල ජනතාව ඊට සහාය දැක්වූයේ නැහැ. ඇත්තරම මේ අවස්ථාව ලබා දීම ගැන ස්තුතිවන්ත වෙනවා. ඉතින් මේම හරි අවස්ථාව දුන්න එක ලොකු දෙයක්. මේ අවස්ථාව ඇරි එක හොඳයි කියලා හිතනවා. අවශ්‍ය ප්‍රමාණය ගන්නවා ආයෙත් 31 න් දරනවානේ. ඇත්තටම මේක අරපු එක හොඳයි. පරිස්සමෙන් ගෙදර ගැන හිතලා ළමයි ගැන හිතලා පවුල ගැන හිතලා ජීවත් වෙන්නයි තියෙන්නේ. අරින එක හොඳයි. නැත්නම් ඇත්තටම ඉතින් මිනිසුන්ට කණ්ඩ නෑනේ. මේ මිනිස්සු ටිකක් කියන දේ අහනවා හොඳයි. ඒ කියන දේ අහලා ඒ විදියට කියන දේවල් හදිහට පිළිපැද්දොත් මේක නවත්ත ගන්න පුළුවන් කියලා හිතනවා. රජයට සහයෝගය දෙන්න ඕන. මොකද අපි මේ විදිහට නීති රීති පිළිපැද්දොත් රජයටත් හොඳයි ඒක. හෙටින් පසුව ඒ සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුකූලව ජනතාවට අවශ්‍ය වෙන අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ටික ගම් මට්ටමින් ගෙන යාම සඳහා කොළඹ දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල ප්‍රාදේශීය ලේකම්වරු 13 දෙනා විශේෂයෙන්ම ග්‍රාමීණධාරීවරුන් අනිකුත් සියලුම නිලධාරීන්ගේ සහභාගීත්වයෙන් ග්‍රාමීණධාරී වසම් 557ම ආවරණය වෙමින් විශේෂ යාන්ත්‍රණයක් ක්‍රියාත්මක කළත් අවසానයි. රජයට මම ස්තුතිවන්ත වෙනවා. එක දිගට ලොක්ඩවුන් කරන වෙලාවේදී පොඩි හරි මිනිස්සු වෙනුවෙන් මේ වගේ අවස්ථාවක් ලබා දෙන එක. රුපියල් 500ක සහන බඩු මල්ලක් අලවි රටෙන් ලබාගත හැක. ස්තුතියි. අද දිනෙත් මේ සංචරණ සීමා ලිහිල් කරනු ලැබුවේ
ඔබට යම් සහනයක් සලසා දීමේ අරමුණින්. නමුත් එය සීමා සහිත සංචාරන සීමා ලිහිල් කිරීමක්. මෙහිදී මහජනතාවට සිදුවන අපහසුතාවය ගැන හොඳ අවබෝධයක් තිබෙනවා. නමුත් මෙම සංචාරන සීමාව ඊට වඩා ලිහිල් කළහොත් නැවත වතාවක් අපිට දීර්ඝ කාලයක් සංචාරන සීමා පවත්වාගෙන යාමට සිදු වෙයි. ඊයේ අපි දැක්ක ඇත්තටම මෙම සංචාරන සීමා පනවලා තිබුණාට ඊයේ දවස් තුලත් කොළඹ නගරය තුල අතිවිශාල වාහන ප්‍රමාණයක් ධාවනය වුණා. ඉතින් අපි බලාපොරොත්තු වෙන මෙම නියාමනයන් සහ සෞඛ්‍යංශ බලාපොරොත්තු වෙන රෝගය පාලනය කර ගැනීම පිළිබඳව පැහැදිලි ගැටලුවක් මේ හරහා මතුවෙමින් තිබෙනවා. 2020 වසරේදී රට වසා දැමූ අවස්ථාවේ මාස 2කමාරකට ආසන්න කාලයක් මෙවැනි සංචාරන සීමා ලිහිල් කිරීම වලින් තොරව රට පවත්වාගෙන ගියා. ඒ යුගයේදී කවුරුවත් බඩගින්නේ මැරුණාය කියලා ආරංචි උනේ නැහැ. අපහසුතාවයන්ට පත් වෙනවා. නමුත් ජනතාවට කොරෝනා රෝගයෙන් ඇතිවෙන මරණ බිය නම් මේ දුෂ්කරතා නිසා ඇතිවන්නේ නැහැ. ඉතින් අද ඇත්තටම දවස් ගාණක් අපි වහලා තියලා අද රට ඇරියම අකින්න ඇති අර්ථ ගමන් අද තත්ත්වය කොහොමද කියලා. අපි සියලු දෙනාටම වගකීමක් තියෙනවා. මේ රෝගය Tamanට හදාගන්න නැතුව වගේම අනිත් අයටත් මේක නොදුරු. කඩ ඇරියම අපි කිව්වා පයින් ගිහිල්ලා පුළුවන් නම් අරන් එන්න ළඟම තියෙන කඩේට යන්න එක්කෙනෙක් කියන්න කියන පණිවිඩය අපේ රටටම දුන්නා. සමහර තැන්වල එහෙම නෑ. ඇත්තටම අපි මේක ඇත්තටම හිතට ගත යුතුයි. මේක තනිකරම අපි අතේ තියෙන මේක අපේ සෞඛ්‍ය පුරුදු අනුගමනය කරොත් අපිට මේක පාලනය කරගෙන අපිට හැකි ඉක්මනින් මේ රට ජීවත් කරන්න පුළුවන්. නාරාහෙන් පිට ආර්ථික මධ්‍යස්ථානයේ වහන් අලෙවිය පිළිබඳ සොයා බැලීමට රාජ්‍ය අමාත්‍ය ශෂීන්ද්‍ර රාජපක්ෂ මහතා අද උදේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. අද රාත්‍රී 11 දක්වා සියලුම ආර්ථික මධ්‍යස්ථාන විවෘතව පවතිනවා. විශේෂයෙන්ම ගම්වලට එළවලු රැගෙන යන අය, ඒ වගේම ගම්වල තියෙන එළවලු විකුණන කඩමණ්ඩි වල විකුණන අයටත් ඒවා ඉතාමත් පහසුවෙන් ලබා ගැනීමේ පහසුකම් සියල්ල අපි මේ වෙනකොටත් සපයලා තියෙනවා. කිසිම ගැටලුවක් නැති බව මේ අවස්ථාවේ කියන්න ඕනේ. පාරිභෝගික අධිකාරී නිලධාරීන් අද නාරාහෙන් පිට ආර්ථික මධ්‍යස්ථානයේ හදිසි නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. මෙහිදී වැඩිමලට භාණ්ඩ විකුණු වෙළඳුන්ට සහ භාණ්ඩේ මිල ප්‍රදර්ශනය නොකර වෙළඳුන්ට එසේ නොකරන ලෙසට අවවාද කෙරුණා. පෑලියගොඩ මැණික් වෙළඳ පොළට අද උදෑසන එළවලු තොග විශාල වශයෙන් ලැබී තිබුණු අතර තොග ගැනුම්කරුවන්ද විශාල පිරිසක් පැමිණ සිටි බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. අද උදෑසන තමුත්තේගම විශේෂ ආර්ථික මධ්‍යස්ථානයට ලැබී තිබූ එළවලු සහ පළතුරු තොග ප්‍රමාණය කිලෝ 6 ලක්ෂයකට අධිකයි. දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානයේ වෙතද විශාල වශයෙන් එළවලු සහ පළතුරු තොග ලැබී තිබුණා. මීගොඩ විශේෂිත ආර්ථික මධ්‍යස්ථානයේ තොග සහ සිල්ලර වෙළඳාම වෙනුවෙන් ව්‍යාපාරිකයන් මෙන්ම පාරිභෝගික ජනතාව විශාල වශයෙන් පැමිණ තිබුණා. පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ අද උදෑසන පැවති තත්ත්වයයි මේ. උතුරේ සහ නැගෙනහිර ජීවත් වන තල්රා මදින්නන්ට සංචරණ සීමා කාලයේ අවහිරයකින් තොරව තම කාර්ය සිදු කරගෙන යාමට අවසර ලබා දෙන ලෙස තල් සංවර්ධන මණ්ඩලය විශේෂ ඉල්ලීමක් කර තිබුණා. ඒ අනුව දිස්ත්‍රික් ලේකම්වරුන් ඊට අවසර ලබා දුන්නා. සංචරණ සීමා පැනවීම හේතුවෙන් ආදායම් අහිමි වන ජනතාවට සහන සැලසීමේ ක්‍රමවේදයක් එළඹ 31 වනදාට පෙර සකස් කරන බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා පවසනවා. මම හිතන්නේ 31 වෙනිදාට ඉස්සෙල්ලා ඒ සම්බන්ධව කරන ක්‍රමවේදය ගැන මොකද යාන්ත්‍රණය අපේ අතේ තියෙනවා. මේක අලුත් දෙයක් නෙමෙයි. පහුගිය කාල සීමාවෙම අපි දුන්නා. අවුරුද්දට ඉස්සෙල්ලත් අපි දුන්නා. මේක රාජ්‍ය ප්‍රතිපත්ති තීන්දුවක් ගන්න ඕනි කැබිනට් එක ගත්ත ගම ඒක ක්‍රියාත්මක කරන්න අපිට දවස් දෙකක් ඇතුළත පුළුවන්. නිරෝධායන රීති උල්ලංඝනය හේතුවෙන් ඊයේ 745 දෙනෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන ලැබ තිබෙනවා. ඒ සම්බන්ධයෙන් දිනක් තුල අත්අඩංගුවට ගැනුණු වැඩිම පිරිසමියයි. මේ අතර අද දිනයේදීද මේ සම්බන්ධයෙන් මෙහෙයුම් ක්‍රියාත්මක කෙරුණා. සංචරණ සීමා පොලිසිය සහ ත්‍රිවිධ හමුදාව ඒකාබද්ධව නිරීක්ෂණය කරනවා. කොළඹ සහ තදාසන්න ප්‍රදේශ ආවරණය වන පරිදි යුද හමුදා යතුරුපැදි කණ්ඩායම්, පාබල ඒකක කණ්ඩායම් සහ ඩ්‍රෝන කැමරා තාක්ෂණය යොදා ගනිමින් විශේෂ නිරීක්ෂණ ක්‍රියාත්මකයි. අද රාත්‍රී 11ට යලි පනවනු ලබන සංචරණ සීමා නැවත ලිහිල් කෙරෙන්නේ ලබන 31 වන දින අලුයම 4ටයි. අනතුරුව එදින රාත්‍රී 11ට යලි පැනවෙන සංචරණ සීමා ජූනි මාස 4 වෙනිදා අලුයම 4ට ලිහිල් කිරීමට නියමිතයි. එදින රාත්‍රී 11ට සංචරණ සීමා යලි පනවනු ලබන අතර එය ජූනි මාස 7 වෙනිදා අලුයම 4 දක්වා ක්‍රියාත්මකයි. නිරෝධායන නීති කඩකල පුද්ගලයෙකු සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය ජාලාවල අද අවධානය යොමුව තිබුණා. අදාළ පුද්ගලයාව අලුත්ගම දරගා නගරයේදී අත්අඩංගුවට ගත් බව පොලිසිය පවසනවා. එම පුද්ගලයා නිවසින් පිටතට පැමිණෙන විටදී අවම වශයෙන් මුඛාවරණයක් හෝ පැළඳ නොසිටි අතර එම දර්ශන සමාජ මාධ්‍ය ජාලාවල විවේචනයට ලක්ව තිබුණා.
කොළඹ වරාය නුදුරෙන් ගිනි ගැනීමට ලක් වූ සිංගප්පූරු MV එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ ගින්න පාලනය කිරීමට නොහැකි වී ඇතැයි වාර්තා වනවා. එබැවින් මුහුදු සැතපුම් 50ක පමණ දුරකට නෞකාව ගෙන යාමට නෞකා හමුදාව සැලසුම් කර තිබෙනවා. ඒ ඇතිවිය හැකි පරිසර හානිය අවම කිරීමේ අරමුණින් නෞකාව කොළඹ වරායට සැතපුම් 9.5ක දුර සීමාවේදී ගිනි ගැනීමට ලක් වුණා. කොළඹ ප්‍රදේශයේ ඊයේ රාත්‍රියේ දැඩි සුළං තත්ත්වයක් පැවතීම හේතුවෙන් නෞකාවේ ගින්න වර්ධනය වී තිබෙනවා. නෞකාවේ තිබූ බහලුම් වල ඇති රසායන ද්‍රව්‍ය හේතුවෙන් ගින්න තවත් පැතිර යාමට පටන්ගෙන ඇතැයි වාර්තා වනවා. නෞකා කාර්ය මණ්ඩලයේ 25 දෙනෙකු ගලවා ගැනීමට ශ්‍රී ලංකා නෞකා හමුදාව හා ඊට අදාළ මෙහෙයුම් සිදු කරන කණ්ඩායම් සමත් වුණා. කෙසේ වුවද එක් අවස්ථාවකදී බහලුම් වලට ගිනි ගැනීමේදී සිදු වූ පිපිරීම නිසා දෙදෙනෙකු බරපතල තුවාල ලබා ජාතික රෝහලට ඇතුළත් කෙරුණා. ගින්න හේතුවෙන් බහලුම් 8ක් පමණ සාගරයට වැටී තිබෙනවා. බහලුම් වල තිබූ රසායන ද්‍රව්‍ය හේතුවෙන් ජලය දූෂිත වී ඇති බවත් ඒ සම්බන්ධයෙන් අවධානයෙන් පසුවන බවත් බලධාරීන් පවසනවා. සමුද්‍රීය පරිසර අධිකාරිය කියා සිටියේ රසායන ද්‍රව්‍ය කාන්දුව සිදු වුවහොත් දීවර කටයුතු වලට හා නෞකා මාර්ගවලට බාධා එල්ල විය හැකි බවයි. එබැවින් ඒ පිළිබඳ සුපරීක්ෂාකාරීව සිටින බවයි අධිකාරිය ප්‍රකාශ කළේ. ඒ වළක්වා ගැනීමට නෞකාව ගැඹුරු මුහුදට ගෙන යාමට මෙවන විටත් ක්‍රියාමාර්ග ගෙන තිබෙනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ දැනුම් දෙන්නේ කැලණිගම් මෝයේ සිට මාඔය දක්වා වෙරළාසන්න ප්‍රදේශයේ ජනතාව මේ පිළිබඳ දැඩි අවධානයෙන් සිටිය යුතු බවයි. මුහුදට වැටුණු බහලුම් වල තිබූ රසායන ද්‍රව්‍යයක් හෝ බහලුමක් වෙරළාසන්නයට පැමිණියහොත් එය ආසන්නයට යාම හෝ විවෘත කිරීමට උත්සාහ කිරීම නොකළ යුතුයි. ඒ අවට දීවර කටයුතු වල නිරත නොවන්නේයි එම මධ්‍යස්ථානයේ දීවරයන්ට දැනුම් දෙනවා. මෙම කන්ටේනර තුල පිපිරීමට ලක්විය හැකි ද්‍රව්‍ය ඉතාමත්ම අනතුරුදායක බව අපි සියලුම එම වෙරළ කලාපවල ජනතාවට දැනුවත් කිරීමට අඛණ්ඩව සිදු කරලා තිබෙනවා. මෙම කන්ටේනර කැලණිගම් මෝයේ සිට මාඔය මෝය දක්වා වෙරළ කලාපය තුළ පාවෙමින් පවතින බව සමුද්‍රීය පරීක්ෂණ අධිකාරිය අඛණ්ඩව දන්වා තිබෙන මේ වෙරළට ළඟාවීමට ඉතාමත්ම වැඩි විභවයක් පවතිනවා. එහි එම කන්ටේනර් කොටසක් දුටු වහාම විශේෂයෙන්ම ළඟම ඇති පොලිස් ස්ථානයට දැනුම් දීම ඉතාමත් වැදගත් වෙනවා. එසේ නොමැතිනම් ත්‍රිවිධ හමුදා ඒකකයන් වෙත අඛණ්ඩව දැනුවත් කරන්න, ඒ විශේෂයෙන්ම සමුද්‍රීය පරීක්ෂණ අධිකාරිය වෙත දැනුම් දෙන්න හෝ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ 117 දුරකථන අංකය සමග සම්බන්ධ වෙමින් දැනුම් දීම ඉතාමත් වැදගත් වෙනවා. ඉන්දියානු වෙරළාරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් සාගර පරිසර හානි වැළැක්වීමේ හා ගිනි නිවීමේ නෞකාව අද ශ්‍රී ලංකාවට සේන්දු වීමට නියමිතයි. ගින්න නිවීමට සහ තෙල් හානි වැළැක්වීමට අවශ්‍ය රසායනික ද්‍රව්‍ය රැගත් ගුවන් යානාවක්ද මෙහෙයුම සඳහා සූදානම් කර තිබෙනවා. පරිසර හානිය අවම කර ගැනීමටත් සමුද්‍ර දූෂණය පිළිබඳ අවධානය යොමු කිරීමටත් පියවරගෙන ඇතැයි සමුද්‍රීය පරිසර අධිකාරිය පවසනවා. රසායන ද්‍රව්‍ය නිසා අනිවාර්යයෙන් ඉතාමත් දූෂණ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මේ නැව ගිනිවන්න භාවිත කරන ජලය හරහා ඒ ගිනි ගන්නා වතුර සමග මුහුදට වැටෙන ජලය නිසාත් ඉතා වැඩි දූෂණ තත්ත්වයක් ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම නැවෙන් ඉතාමත් ඝන දුම්රොටු ඉවත් වීම නිසා මේ නිසා වායු දූෂණයක් වෙන්නත් පුළුවන්. මේ දූෂණ තත්ත්වයන්ට අදාළව අපි නීතිමය තත්ත්වයන් සහ ඒ වගේම මීට අදාළ වුණ හානි පූර්ණ කිරීම සඳහා අවශ්‍ය රක්ෂණ ආවරණ ලබා ගැනීම සඳහා මේ වෙද්දී සාකච්ඡා කරමින් පැවතිනවා. ප්‍රමුඛත්වය ලබා දුන්න නැව මුහුද බේරා ගැනීම තත්ත්වයන්ට ඒ කරන ක්‍රියාදාමයන්ට හානියක් නොවි අපි දත්ත ලබා ගැනීම කරා ඉහත දූෂණ තත්ත්වයන් වළක්ව ගන්න. අතරව ඒ දූෂණ තත්ත්වයන්ට අදාළ ක්‍රියාමාර්ග නීතිමය පැත්තෙන් ඉදිරි දින කිහිපය තුළදී කරන්න නියමිතයි. දේශගුණික විපර්යාසයන්ට තිරසර විසඳුම් සහිත හරිත සමාජ ආර්ථිකයක් වෙනස්වෙන් සැලසුම් කළ මාර්ගගත සැලැස්ම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා වෙත ඊයේ ඉදිරිපත් කෙරුණා. ඒ දේශගුණික විපර්යාසයන්ට තිරසර විසඳුම් සහිත හරිත ශ්‍රී ලංකාවක් ඇති කිරීමේ ජනාධිපති කාර්යසාධක බලකායේ නියෝජිතයන් සමග ජනාධිපති කාර්යාලයේ පැවති හමුවකදී පොහොර භාවිතය, භූමිය ජෛව විවිධත්වය, අපද්‍රව්‍ය කළමනාකරණය, වායුගෝලය, කර්මාන්ත, පුනර්ජනනීය බලශක්තිය, නගර සහ පාරිසරික අධ්‍යාපනය ඇතුළු කරුණු ගණනාවක් පිළිබඳව අත්කරගත යුතු ඉලක්ක සහිත සැලසුම් සකස් කිරීම සඳහා ජනාධිපතිතුමා අදාළ අමාත්‍යවරුන්ට පවරා තිබෙනවා. ඒ අනුව අමාත්‍යංශය විසින් පුළුල් අධ්‍යයනයකින් පසු ඉදිරි ක්‍රියාමාර්ග සැලසුම් කරනු ලැබ තිබෙනවා. රක්ෂිත තුළ වන ආවරණ ඉහළ නැංවීම සඳහා හඳුනාගත් භූමිවල වනවගාව කඩිනම් කිරීම පිළිබඳවද මෙහිදී අවධානය යොමු කෙරුණා. ඒ සඳහා හේන් ගොවිතැන් අතහැර දමන ලද ඉඩම්, රක්ෂිත වනාන්තරවල පිහිටි හේන් ආක්‍රමණශීලී ශාක පැතිර ඇති ඉඩම් සහ තෙත් කලාපයේ ෆයිනස් වගා කර ඇති ඉඩම් භාවිත කිරීමේ හැකියාව මාර්ගගත සැලැස්මෙන් පෙන්වා දී තිබෙනවා. මෙරට වන ආවරණය වසර 2025 වන විට 30% දක්වා ඉහළ නැංවීම රජයේ ඉලක්කයයි. එය සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේද සඳහන් කර තිබෙනවා. රටේ වන ආවරණය සහ වන ඝනත්වයේ ඉහළ නැංවීමේදී මිනිස් පරිභෝජනයට මෙන්ම සතුන්ගේ ආහාරයටද ගත හැකි කොස් දෙල් පළතුරු වැනි වගාවන් සඳහා ප්‍රමුඛත්වයේ ලබා දීමේ වැදගත්කම ජනාධිපතිතුමා පෙන්වා දුන්නා.
දැන් අපේ අර වන ප්‍රමාණය කොච්චරද අපි ලංකාවේ බලාපොරොත්තු වෙලා තියෙන්නේ? හෙක්ටයාර් 55000ක් වගා කරන්න ඕන අලුතෙන්. ඇත්තටම හැබැයි මේකේ හොඳ සර්වේ එකක් කරොත් මේ කාටවත් ඩිස්ටර්බ් නොවි ඕන තරම් තියෙනවා තැන් මේ වන රක්ෂණවල හිස් වෙච්ච තැන්. ඒවා තමයි අපි කරන්න ඕන. මම අර කිව්වේ විශේෂයෙන්ම මහා පරිමාණයේ කම්පනීස් එහෙම ගිහිල්ලා සුද්ධ කරලා මේ කටුපුල් එහෙම වවපු පැති ඒවා තෝරගෙන තමයි මුලින්ම කරන්න ඕනේ. දැන් අපි දැන් මේක ආරම්භ කරලා තියෙන්නේ සාමාන්‍ය ගොවියාගේ තැන්වකින් තමයි පටන් ගන්න තියෙන්නේ. එතන තමයි මේකේ වැරද්ද වෙලා තියෙන්නේ. වසර 2030 වන විට මෙරට බලශක්ති අවශ්‍යතාවෙන් 80%ක් පුනර්ජනනීය බලශක්තියෙන් සපුරා ගැනීම රජයේ ඉලක්කයයි. ඉතිහාසයේ පළමු වරට ඩීසල් බලාගාරවලින් උත්පාදනය කෙරෙන විදුලි ඒකක ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් සුළං බලාගාරවලින් උත්පාදනය කිරීමට හැකි වූ බවයි මෙහිදී හෙළි වූයේ. ඔබතුමා අපිට දීපු ඉලක්කය 2025 වෙනකොට කෝල් නොමන අනිත් තර්මල් 5%කට තරකට අඩු කරන්න ඕනි කියලා. මට නම් සර් ඒක ලොකු සැකයක් නෑ පිළිබඳව. සර් 2030 වෙනකොට ඒක 101කට ගේන්නේ කියලා කියන සලස්මේ අපි යනවා සර්. ඉතිහාසයේ පළවෙනි වතාවට සර් මැයි 14 15 16 17 දිගටම තර්මල් වලට වඩා සර් උඩට ගියා වින්ඩ් එක. මේ ඊසාන දිග මෝසමත් එක්ක සක්‍රිය වෙනවා මාස 4ක් අපිට හොඳට වින් තියෙනවා සර්. සියඹලාන්ඩුවේ මෙගොට් 100ක සර් පළවෙනි සෝලර් පාක් එක දැන් ටෙන්ඩර් එකට අවශ්‍ය කටයුතු සියල්ල සූදානම් වෙලා තියෙන්නේ. ප්ලාස්ටික් භාවිතය තවදුරටත් අවම කිරීම සඳහා කරිනම් පියවර ගැනීමේ අවශ්‍යතාවද සාකච්ඡාවට ලක් වුණා. පාසල් අධ්‍යාපන විෂය හා බාහිර ක්‍රියාකාරකම්වලදී පරිසර හා ජෛව විවිධත්වයේ මුල් කොටගත් වැඩසටහන් ක්‍රියාත්මක කිරීමේ වැදගත්කමද ජනාධිපතිතුමා පෙන්වා දුන්නා. වරක් භාවිත කර ඉවතලන ප්ලාස්ටික් හා පොලිතීන් තහනම් කිරීමේ වැදගත්කමත් ඒ සඳහා විකල්ප හඳුන්වා දෙන ව්‍යාපාරිකයන් දිරිමත් කිරීමේ වැඩසටහන් ක්‍රියාවට නැංවීමේ වැදගත්කම පිළිබඳවත් මෙහිදී අවධානයට යොමු වුණා. ලෝකේ කොහෙවත් ලන්ච් සීට් පාවිච්චි වෙන්නේ නැහැ. නමුත් අපේ රටේ මේක පාවිච්චි වෙනවා. ඒ වගේම මේක අර දිරණ එක නෙමෙයි පාවිච්චි වෙන්නේ. අනිවාර්යයෙන්ම මේකට මං හිතන්නේ තහනමක් ගේන්න වෙයි ඉස්සරහට. shopping bag සාමාන්‍යයෙන් සුපර් මාකට් කට්ටියක විතරක් බිලියනයකට වැඩිය විකිනෙනවා. ඒකට දැන් අපිට ඇත්තටම කරන්න වෙන්නේ අය කිරීමක් කරොත් හරි. දැන් ඒගොල්ලෝ කිව්වා අය කරන්නේ ඒගොල්ලෝ ඒ ගන්න මුදල පරිසර කටයුතු වලටම යොදවන්නම් කියලා. නාගරික සංවර්ධන හා මාර්ග සංවර්ධන අධිකාරියේ ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේදී පරිසර අලංකරණය පිළිබඳ විශේෂ අවධානයක් යොමු කරමින් ගස් සිටුවීමේ සමගාමී ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමටද ජනාධිපතිතුමා නිලධාරීන්ට උපදෙස් දුන්නා. කාබනික පොහොර නිෂ්පාදනය ඉහළ නැංවීමට රජයේ පියවර රැසක් ගෙන තිබෙනවා. මෙවන විට කාබනික පොහොර අවශ්‍යතාවයෙන් 30% මෙරට ගොවීන්ගෙන් සපුරා ගැනීම සැලසුමයි. අර කාබනික පොහොර නිෂ්පාදනය අපි දැනටම පටන් ගෙන තියෙනවා මහවැලි අධිකාරියේ. මහවැලි අධිකාරිය සම්පූර්ණයෙන්ම කලාප 10ම මූලිකව ආරම්භ කරලා තියෙනවා. කාබනික පොහොර පිළිබඳව ගොවීන් දැනුවත්. නමුත් දැනුවත් වුණාට ගොවීන් ඒ සඳහා හරියට යොමු කරවලා නැහැ. හුඟක් ගොවීන් දැනට පාවිච්චි කරනවා. නකල්ස් වල මොරගහ කද්දායි කළුගඟ ව්‍යාපෘතිය බල ප්‍රදේශවල සම්පූර්ණයෙන්ම ගැසට් කරලා තියෙන කාබනික පොහොර යොදලා ගොවිතැන් කරන්න ඒක සාර්ථක කරගෙන යනවා දැනට. සමහරස කෘෂි රසායනික ඒවා එහෙමස 4-5ක් තියෙනවස අපිට දැනට ඕගනික් ඒකට විසඳුමක් දෙන්න බෑ. එහෙම වුණොත් අපි යෝජනාවක් හැටියට කරනවස ආණ්ඩුව සතුව තියන්න දෙන්න කියලා පොඩි ප්‍රමාණයක් ಜಾති කීපයක්ස මොකක් හරි ඩිසීස් දැන් අලවලට තියෙන ඒ ෆංගස් එක හැදුනොත් අපිට දැනට නෑ. ඒ වගේ වෙලාවකදීස ආණ්ඩුව සතුව තියාගන්නවා ඒක ඉනෝගනික් කියලා අපි කලාපයකට නම් කරනවස. ඒ යෝජනාවත් අපි දාලා තියෙනවා. ඊළඟ එකස දැන් අපිට මේකේ ගොවියෝ දැනුවත් කරන්න වෙනවස. අමාත්‍යවරුන් වන සීබී රත්නායක උදේ ගම්මන්පිල රමේෂ් පතිරණ රෝහිත අබේගුණවර්ධන රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් ජනාධිපති ලේකම් පී.බී. ජයසුන්දර මහතා ඇතුළු පිරිසක් සාකච්ඡාවට එක්ව සිටියා. ඊසාන දිග බෙන්ගාලබොක් ආශ්‍රිත මුහුදු ප්‍රදේශයේ පැවති යාස් සුලිකුණාටුව හෙට දිනේ උතුරු ඔඩිස්සා සහ බටහිර බෙන්ගාල වෙරළ වෙත ගමන් කරනු ඇතැයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මේ හේතුවෙන් දිවයින පුරා තවදුරටත් තද වැසි හා තද සුළං ඇතිවිය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිකුත් කළ නිවේදනයේ සඳහන් වන්නේ. මේ අතර පවතින අයහපත් කාලගුණික තත්ත්වය සැලකිල්ලට ගනිමින් රත්නපුර හා නුවරඑළිය දිස්ත්‍රික්ක සඳහා නාය අනතුරු රතු නිවේදනයක් ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතනය නිකුත් කර තිබෙනවා. ඊසාන මධ්‍යම බෙන්ගාලබොක්ක ආශ්‍රිත මුහුදු ප්‍රදේශයේ පැවති යාස් ඡණ්ඩ සුලිකුණාටුව අද උදෑසන වන විට උතුරු අක්ෂාංශ 18.0 සහ නැගෙනහිර දේශාංශ 88.6 ආසන්නයේ ස්ථානගතව පැවතියා. එය ඉදිරි පැය 12ක කාලය තුල ඉතා ඡණ්ඩ සුලිකුණාටුවක් දක්වා වර්ධනය විය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. එම පද්ධතියේ බලපෑම හේතුවෙන් මැයි මාස 25 වෙනි දින සිට 27 වෙනි දින දක්වා දිවයින හරහා හමුන සුළං තත්ත්වයේ සහ දිවයිනේ නිරතුදිග ප්‍රදේශවල වැසි තත්ත්වයේ වැඩිවීමක් බලාපොරොත්තු විය හැකි බව එම
දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළා. උතුරු අන්දමන් දූපත් අසල තිබ්බ සුලිකුණාට තත්ත්වය දැන් දිවයිනින් බැහැරට ගමන් කරනවා. වක්‍ර බලපෑම තමයි දිවයින තුල තියෙන කාලගුණික තත්ත්වයට තියෙන්නේ. විශේෂයෙන්ම අපි උතුරු අන්දමන් දූපත් අසල තියෙන ගැඹුරු මුහුදු තීරයේ දීවරහා නායක කටයුතු වල යෙදෙන්න එපා කියන එක තවදුරටත් දීවරහා නායක ප්‍රජාවගෙන් ඉල්ලා සිටිනවා. කළුගඟ ද්‍රෝණියේ ඉහළ ධාරා ප්‍රදේශවලට මිලිමීටර 100කට අධික වර්ෂාපතනයක් ලැබීම හේතුවෙන් රත්නපුර, කුරුවිට, කිරිඇල්ල, අයකම සහ ඇලපාත යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස්යන්හි සුළු ගං වතුර තත්ත්වයක් අද හටගැනුණා. එමෙන්ම ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතනය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරන්නේ කළුතර, ගාල්ල, නුවරඑළිය, කෑගල්ල, මහනුවර සහ රත්නපුර යන දිස්ත්‍රික්ක සඳහා නිකුත් කළ නාය යෑමේ අනතුරු ඇඟවීමේ නිවේදනය තවදුරටත් බලාත්මක බවයි. අධික වර්ෂාපතනයේ හේතුවෙන් අඹගමුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ වටවල පොලිස් වසමේ වැලි ඔයවත්ත පහළ කොටසේ වතු නිවාස පේලියක් මතට පස්කන්දක් කඩා වැටීමෙන් නිවාස දෙකකට දැඩි අලාපහානි සිදුව තිබෙනවා. භගවන්තලාව සිට කාසල්ට්‍රී ජලාශයට ප්‍රධාන වශයෙන් ජලය කලාපසින කෙසල්ගමුව ඔය පිටාර ගැලීමෙන් භගවන්තලාව ප්‍රදේශයේ පහත්වීම් රැසක්ද ජලයෙන් යට වුණා. වැල්ලවාය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ගම්මාන කිහිපයක අයහපත් කාලගුණය සමග ඇති වූ තද සුළං තත්ත්වයක් හේතුවෙන් නිවාස 19කට හානි සිදුව තිබෙනවා. මේ අතර ඉහළ කොත්මලේ ජලපෝෂක ප්‍රදේශවලටද ඊයේ සිට ඇදහැලෙන අධික වර්ෂාපතනයේ හේතුවෙන් ඉහළ කොත්මලේ ජලාශයේ වාන්දුරට 3ක් විවෘත කර තිබෙනවා. එමෙන්ම ලක්ෂපාන හා කැනියොන් යන ජලාශවල වාන්දුරටද මේ වන විට විවෘත කර තිබෙනවා. ලෝකවාසී බෞද්ධ ජනතාවගේ අති උතුම් දිනය වන වෙසක් පුන් පොහොය දිනේදී ප්‍රතිපත්ති පූජාවට මුල් තැන දෙමින් ක්‍රියා කරන්නයි මහා හිමිවරුන් ප්‍රමුඛ මහා සංඝරත්නය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. උතුම් රත්නත්‍රය ආශිර්වාදයෙන් කොරෝනා වසංගතය දුරු වී ආරෝග්‍ය සම්පත් ලැබේවායිද උන්වහන්සේ ප්‍රාර්ථනා කරනවා. එකිනෙකා තමන්ගේ නිවෙස්වලට වෙලා සිල් සමාදන් වීම, භාවනා කිරීම, ධර්ම ශ්‍රවණය කිරීම ආදී කටයුතු කාගෙත් ආරක්ෂාව සැලසෙන හැටියට සිදු කරන්නට කියන එකත් විශේෂයෙන් සඳහන් කරනවා. තම තමන්ගේ නිවාස වාසස්ථාන ආදී රැඳී සිටීමෙන් බුද්ධ ධම්ම සංඝ සංඝයාත රත්නත්‍රයට නමස්කාර කිරීම, වන්දනමාන කිරීම, සීල සමාදාන ධර්ම ශ්‍රවණ ආදී යෙදීම ඉතාමත්ම උචිත වන බව කරුණාවෙන් පෙන්වා දෙන්නට කැමැතියි. විශේෂයෙන් මේ කාලේ අපේක්ෂා කරන ඒ සෞඛ්‍ය ආරක්ෂක විධික්‍රම ඉතාම හොඳින් කල්පනා කරලා ඒවා අනුගමනය කිරීමත් අපි මේ වෙලාවේදී බුද්ධ පූජාවක් වශයෙන් කල්පනා කරන්න ඕන. මොකද අපි ඒවා හැම දෙයක්ම කරන්නේ අපේම ආරක්ෂාව ගැන කල්පනා කරගෙන නෙමෙයි. පොදුවේ අන් හැම දෙනාගේ ආරක්ෂාව, සුරක්ෂිත භාවය, ඒ වගේම සුගිත භාවය මුල් කරගෙන ඒ බුදුදහමෙන් අපිව ධෛර්යමත් කරන ඒ උතුම් ගුණධර්ම මේ වෙලාවේදී වඩාත් අවධානයට යොමු කරලා ඒ ගුණධර්ම ආරක්ෂා කරමින් ගුණධර්ම වඩමින් මේ වෙසක් කාලය ගත කිරීම තමයි බුද්ධිමත් බෞද්ධයින් වශයෙන් අපි හැමදෙනාගේම යුතුයකම. එනිසා අපි මේ වෙසක් දවස gedara වෙසක් හැටියට සැලකගෙන තමන්ගේ ජීවිතයේ ආධ්‍යාත්මීය සිහිපත් කරලා එදා පන්සලට ගිහින් තමන් ඒ කරපු ස්මරණය කරලා ඒ කරන ලද සීල සමාදාන ආදී කුසල ධර්මයන් තමන්ගේ නිවසේ ඉඳගෙනම තමන්ගේ දූ දරුවන් සමග තමන්ගේ ඒ ආධ්‍යාත්මය වර්ධනය කරගනිමින් අදිෂ්ඨාන කරගනිමින් වෙසක් උත්සවය සමරන ලෙස සිහිපත් කරන අතර වෙසක් උත්සවයකදී නැත්නම් වෙසක් දවසේදී අපි සියලු දෙනාගේම සිත කය වචන යන තුන්දර සංවර කරගෙන අපි ජීවත් විය යුතු වෙනවා. ජනතා ඒකරාශීවීමකින් තොරව දෙවැනි බොහෝ නගර බෞද්ධ කොඩිවලින් සහ වෙසක් සැරසිලි වලින් අලංකාර කර තිබෙනවා. ඒවා නිර්මාණය කළේ ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය ඇතුළු රාජ්‍ය ආයතනයි. බොහෝ නිවාස ආශ්‍රිතවද වෙසක් සැරසිලි නිර්මාණය කරන ආකාරය දැකගත හැකියි. වෙසක් උත්සවයේ නිමිත්තෙන් නිමා වූ බතික් වෙසක් පහන් කූඩු කොළඹ මහනගර සභා භූමියේ ඉදි කර තිබෙනවා. රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතාගේ අදහසකට අනුව බතික් අත්‍යන්ත රෙදි හා දේශීය ඇඟලුම් නිෂ්පාදන රාජ්‍ය අමාත්‍යාංශය හා ජාතික මෝස්තර නිරූපණ මධ්‍යස්ථානය කොළඹ මහනගර සභාව සමග ඒකාබද්ධවයි මෙය සංවිධානය කර තිබෙන්නේ. අයිසින් යොදාගනිමින් ගෘහාශ්‍රිතව නිර්මාණය කළ තොරණක් පිළිබඳව කඳානෙන් වාර්තා වනවා. ආර්.එල්. ක්ලෙමන්ට් මහතා නිර්මාණය කළ එම තොරණේ උස අඩි 5.5ක්. මම කතෝලිකයෙක්.
නමුත් වෙසක් උත්සවය රත්හල් උත්සවයට මම හැම වසරකම මගේගේ සරස කූඩු වදන. ඉතින් මේ කොවිඩ් වසංගතය නිසා අපිට මේ වසරේදී අපිට කිසිම දෙයක් කරගන්නට විදියක් නැහැ. ඉතින් ඇත්තමකුත් අපි මේ කාලය තුල අපි දන්න හැකියාවන් අපි දන්න දේවල් කරමින් කාලය ගත කරන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මේ තුලින් හැම දිනකටම කියන්නේ මේක නරඹලා රසයක් විඳින්නට පුළුවන් කමක් තියෙනවා. අතුරුගිරිය අන්තර් හුවමාරුව සහ නව කැලණි පාලම සම්බන්ධ කරමින් කණු මත ඉදිවන අධිවේගී මාර්ගයේ ඉදිකිරීම ක්‍රියාත්මක කිරීමට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. රාජ්‍ය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ අද පැවති අමාත්‍ය මණ්ඩල තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී මේ බව ප්‍රකාශ කෙරුණා. වටරවුම් අධිවේගී මාර්ගයේ අතුරුගිරිය අන්තර් හුවමාරුවේ සිට රාජගිරිය හරහා නව කැලණි පාලම දක්වා කණු මත ඉදිකෙරෙන අධිවේගී මාර්ගයට ලන්සු කැඳවීමෙන් පසු ඒ වඩාත්ම ආකර්ශනීය ලන්සු ඉදිරිපත් කළා තිබුණු චයිනා හාබර් ඉංජිනේරින් කෝපරේෂන් වෙත පැවරීමට ඇමති මණ්ඩල අනුමැතිය හිමි වුණා. එම සමාගමට වසර 3ක කාලයක් කණුමත අධිවේගී මාර්ගයේ ඉදිකිරීමටත් තමන්ගේ වසර 15ක් වියදම ආවරණය කරගෙන ආදායම ඉපීම සඳහා තවත් වසර 15ක කාලයක් යනාදී වශයෙන් වසර 18ක කාලයක් එම මාර්ගයේ අයිතිය හිමි වෙනවා. ඊට පස්සේ එම සමාගම විසින් අධිවේගී මාර්ගයේ අයිතිය ලංකා ආණ්ඩුවට පැවරිය යුතුයි. වත්මන් ඛනිජ තෙල් අවශ්‍යතාව අනුව බැරල් ලක්ෂයක ධාරිතාවකින් යුත් නව තෙල් පිරිපාදු මධ්‍යස්ථානයක් ඉදිකිරීම සඳහා කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. දැනට ශ්‍රී ලංකාවේ පවතින එකම තෙල් පිරිපාදුවේ ධාරිතාවයේ දිනකට බැරල් 38000යි. මේ ධාරිතාවයේ බැරල් 38000 සිට 45000 දක්වා වැඩි කිරීමටත් බැරල් ලක්ෂයක ධාරිතාවයක් සහිත නව පිරිපාදුවක් ඉදිකිරීමටත් බිල්ඩ් ඔපරේට් ඇන්ඩ් ට්‍රාන්ස්ෆර් පදනමින් එමෙත BOT පදනමින් ඉදිකිරීම ආරම්භ කිරීමට අවශ්‍ය ශක්්‍යතා අධ්‍යයනයේ කටයුතු දැනට පෙරෙන අතර ඔක්තෝබර් මාසයේ අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සඳහා දල වශයෙන් රුපියල් බිලියන 600ක මුදලක් වැය වේ අපි බලාපොරොත්තු වෙනවා. එම බැලුවොත් ලංකා ඉතිහාසයේ දැවැන්තම ව්‍යාපෘතිය බවට මේ පත් වෙනවා. ඒ වගේම ජාත්‍යන්තර ලන්සු කැඳවීමකින් සිදු කරන ප්‍රථම ප්‍රධාන ව්‍යාපෘතිය බවටත් මේ පත් වෙනවා. ඒ සමගින් ජාතික රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමවට පත් වෙනවා. ආයුබෝවන්.